නිරෝගිමත් සුබ දවසක් වේවා මැද පෙරදිග සේවය කරන ඔයාලා හැමෝටම. ඉරියල්ුණි මැද පෙරදිග සේවය කරන ඔයාගේ ප්‍රධාන අරමුණ තමයි මුදල්. මුදල් හම්බ කරන්න යාළුවනේ ගෙදර ඔයාලා ලංකාවේ අම්මල තාත්තලා ඔයාගේ දරුවන් සැමියන් ඒ වගේම කට්ටියට කෙලින්ම කිව්වොත් කන්න බොන්න තමයි ගොඩක් දුරට ඔයා මේ හම්බ කරන මුදල් ගෙදරට යවන්නේ. ඉතින් යාළුවනි මේ ගෙදර යවන මුදල්වල මෙයාලා ගන්න බඩුවල ඒ කියන්නේ භාණ්ඩවල මිල ගණන් ඔයාටත් දැනගන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා කියලා මම හිතනවා. ඉතින් යාළුවනි ඒක හින්දා තමයි මම අදහස් කරේ මේ වගේ වීඩියෝ එකක් ගේන්න. මේ දස්ටික යාළුවනි කාගේස් ෆුඩ් සිටි වල ලංකාවේ හැමතැනම තියෙනවා මේ බ්‍රාන්ච්, හැම නගරකම බ්‍රාන්ච් තියෙනවා. ඉතින් ඒවා 120ත් 110ත් 130ත් අතර ඩිස්කවුන්ට් හම්බ නැහැ යාළුවනි. ඒ කියන්නේ ඔයාලා ගෙදර අය, ඔයාලා ගෙදර ලංකාවේ ජීවත් වෙන අය ගිහිල්ලා මේ බඩු ගන්නකොට රුපියල් 10,000ක වගේ බඩු ගත්තොත් රුපියල් 1,000ක වගේ අමිල අඩුවීමක් වෙනවා. ඒක හින්දා යාළුවනේ විශේෂයෙන්ම කියන්න ඕනි ඔයාලාගේ ගෙදරත් එක කතා බහ කරනකොට ඔයාලගේ අහන්න කොහොමද මේ බඩු මිල ගන්න යනවනම් මාසිකට සැරයක් බඩු ගන්න යනවනම් අනිවාර්යයෙන් ෆුඩ් සිටියට යන්න කියන්න. මේ දවස්වල ෆුඩ් සිටියේ ගොඩක් දුරට හැම බාණ්ඩයකටම ඩිස්කවුන්ට් තියෙනවා. අද මං අරන් ආවේ යාළුවනේ අපි පාවිච්චි කරන කිරිපිටි, චීස්, අයිස්ක්‍රීම් වගේ දේවල් වල කොහොමද මිල ගණන් අඩු වෙලා තියෙන්නේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් තියෙන්නේ. ඉතින් යාළුවනේ ආදරයෙන් මතක් කරනවා දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් ලයික් කරලා channel එකට සහයෝගයක් දෙන්න. ඒ වගේ මේ වගේ තවත් වීඩියෝ වලට ගේන්න පුළුවන්. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි යමු අද මිල ගණන් කොහොමද කියලා බලන්න. ඉතින් යාළුවනේ ඉස්සෙල්ලාම තියෙන කොත්මලේ චීස් එක ග්‍රෑම් 200 රුපියල් 990ක් වෙන ග්‍රෑම් 200 බටර් එක මෙතන තියෙනවා යාළුවනේ 792කට ගන්න පුළුවන්. 120ක ඩිස්කවුන්ට් එකක් ඔයාලට හම්බෙනවා. ඒ වගේම යාළුවනේ කොත්මලේ චීස් එක තියෙනවා අපි චූටි ආහාරයට ගන්න එක 1 ග්‍රෑම් 120. එතකොට මේක තිබුණේ 560ක මිලකට. එතකොට යාළුවනේ ඔයාලට අද ගියොත් ගන්න පුළුවන් මෙන්න මේ 392ක් වෙනි මුදලකට 130ක ඩිස්කවුන්ට් එකක් සමග. ඒ වගේම යාළුවනේ මෙතන තියෙනවා කිරි මිල්ක් පවුඩර් තියෙනවා යාළුවනේ ග්‍රෑම් 400. එතකොට යාළුවනේ ඩයමන්ඩ් කියන නම් බ්‍රෑන්ඩ් එක තමයි මේක තියෙන්නේ. එතකොට ඒක තිබුණා තියෙන්නේ 1050යි. එතකොට රුපියල් 100ක් මේකෙන් අඩු වෙනවා. ඩිස්කවුන්ට් එක තියෙනවා රුපියල් 100ක් අඩු වෙනවා 950ක් මුල්ලකට ඔයාලට ගන්න පුළුවන්. මැලිබන් ෆ්‍රෙෂ් මිල්ක් එක තියෙනවා යාළුවනේ 1 ලීටර් එක 120ක් අඩුවෙන්. යාලේ කලින් මිල තිබිලා තියෙන යාළුවනේ රුපියල් 550ට දැන් මිල තියෙනවා 120ක් අඩු කරලා 440ට. එතකොට යාළුවනේ චීස් තියෙන කොත්මලේ චීස් එක තියෙනවා ග්‍රෑම් 200. කලින් දිවල තියෙන 1050යි දැන් 130ක ඩිස්කවුන්ට් එකක් දාලා තිනවා 735ට ගන්න පුළුවන් කියලා. ඉතින් යාළුවනේ පළවත්ත කිරිපිටි එක ග්‍රෑම් 400ක කලින් දිවල තියෙන 1050යි දැන් රුපියල් 51ක් අඩු කරලා තිනවා කියලා තිනවා. ඉතින් යාළුවනේ දැන් ඔයාලට ගියොත් ගන්න පුළුවන් 999ක් වෙන මුදලකට. ඒ වගේම යාළුවනේ අපි කවුරුත් ආස කරන අයිස්ක්‍රීම් තියෙනවා ලීටර් 2ක. මේක ඇවිල්ලා කාගිල්ස් එකේ අයිස්ක්‍රීම් ලීටර් 2ක. එතකොට මේක තිබිලා තියෙන යාළුවනේ වැනිලා එක 1030යි දැන් ඔයාලට ඩිස්කවුන්ට් එකත් එක්ක 125ක ඩිස්කවුන්ට් එකත් එක්ක 772.50කට ගන්න පුළුවන් කියලා තියෙනවා. ඒ වගේම යාළුවනේ මේ අයිස්ක්‍රීම් 1 ලීටර් එක ගන්න පුළුවන් කියලා තියෙනවා චොක්ලට් එක. එතකොට මේක තිබිලා තියෙන යාළුවනේ 570 මිලකට මේකටත් 125ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා කියලා තියෙනවා. රුපියල් 427 750ක් වගේ මුදලක් තමයි ඔයාලට මේකට යන්නේ. එතකොට යාළුවනේ ආයෙ තියෙනවා කොත්මලේ චොක්ලට් කිරි එක 1 ලීටර් එක. එතකොට මේකේ තියෙනවා යාළුවනේ 600යි කලින් මෙයාලගේ මිල තිබිලා තියෙන්නේ. එතකොට යාළුවනේ 10%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා රුපියල් 540ක් වෙනි මුදලකට. ඔයාට මේවත් මිල දී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ මෙතන කොත්මලේ වැනිලා අයිස්ක්‍රීම් එක තියෙනවා ලීටර් 4. එතකොට 1920ක් වගේ තමයි මෙයාලේ කලින් මිල තිබිලා තියෙන්නේ. දැන් ඩිස්කවුන්ට් දාලා තියෙන යාළුවනේ 125ක් කරුවෙන් 1440යි කොත්මලේ වැනිලා අයිස්ක්‍රීම් එක ලීටර් 4. එතකොට යාළුවනේ මෙතන තියෙනවා ප්‍රීඩේල් කිරිතේ එක ප්‍රීඩේල් කිරිතේ එක ඒක යාළුවනේ ග්‍රෑම් 400 පවුඩර් එක රුපියල් 50ක් අඩු කරලා තියෙනවා රුපියල් 880ට තිබුණ එක දැන් 830ට ඔයාලා ගෙදර කට්ටියට ගියොත් ගන්න පුළුවන්. ඒ වගේම අලුනේ ඇන්කර් කිරි එක තියෙනවා ග්‍රෑම් 400ක. එතකොට යාළුවනේ 1200ක් වෙන ඇන්කර් පිටි කිරි එක ඔයාලා රුපියල් 70ක් අඩුවෙන් අද ගන්න පුළුවන්. 1130ක් වගේ මුදලක් තමයි ඔයාලට මෙතෙන්දී වැය වෙන්නේ. එතකොට යාළුවනේ ආයෙ විශේෂයෙන් කියන්න ඕනේ ආයි අයිස්ක්‍රීම් එකක් තියෙනවා 1 ලීටර් එකක්.
ඒක 125 කාඩුවක් තියෙනවා 1190ක් වෙන එකක් 892.50කට වගේ ඩිස්කවුන්ට් දාලා තියෙනවා. මෙලිබන් කිරිය ගත්ත එහම යාළුවනේ 1050ක් තියෙන එක 997.50කට රුපියල් 105ක ඩිස්කවුන්ට් එකක් දාලා තියෙන්නේ. මෙතන තියෙන හැම එකම වාගේ යාළුවනේ වාර 120ක 130ට 25 10 වගේ ඒව ඩිස්කවුන්ට් තියෙනවා. ඉතින් ඔයාලට විශේෂයෙන් කියන්න ඕනේ මෙයාලගේ ඩිස්කවුන්ට් තියෙන හින්දා ගෙදර එකපාර ගිහිල්ලා අපි කොහොමවත් මාසිකට සැරයක් ඇති වෙන්නනේ මේ බඩු ගන්න. ඉතින් යාළුවනේ ගිහිල්ලා රුපියල් 10000ක බඩු ගත්තොත් රුපියල් 1000ක් කර ඉතුරු වෙන්නේ. එතකොට අපිට ඒකේ තව දෙයක් මිලදී ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වගේ තවත් වීඩියෝකින් හම්බ වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.